හරි යාළුවනේ අද මේ වීඩියෝ එකේ අපි හදන්නේ හතු තෙල් දාලා. ඉතින් මෙතන තියෙන බටන් මෂ්රූම්. ඉතින් අපි මේ ටික කපා ගන්නවා තෙල් දාන්න. මුලින්ම අපි මේකට අවශ්‍ය කරන ලුණු කපා ගමු. ලුණු ගෙඩි එකමාරක් විතර මම කපා ගන්නවා මේ වැඩේට. හරිද? මුලින්ම ඊට පස්සේ මම මේ ලුණු ටික කපාගත්ත ලුණු ටික පැත්තකින් තියා ගන්නවා. ඊළඟට අපි කපා ගන්න සුදු ලුණු. හරිද? මෙතන සුදු ලුණු බික් 4ක් විතර තියෙනවා. ඒ ටික ඔක්කොම පොඩි වෙන්න කපා ගමු. ඊට පස්සේ මම චූටි ඉඟුරු කෑල්ලකුත් කපා ගන්නවා මේ විදිහටම සුදු ලුණුත් එක්කම. හරි. ඊට පස්සේ මම මේ ටිකත් මේ වගේ කප් එකකට දාගන්නවා. අම්මිරිස් කරලත් ඊට පස්සේ මම මේ වගේ අම්මිරිස් කරලකුත් කපා ගන්නවා. හරිද? මේකට ලොකු කරලක් ඒක නිසා මම මෙච්චර දාන්නේ නැහැ. මේකෙන් භාගයක් වගේ තමයි පාවිච්චි කරන්නේ. ඉතින් පොඩි කරලන්න කරලක් වගේ දාගන්න. හරිද? මොනවද රෙඩි වුණාවත් මේක හරිය නැති හින්දා. හරි. මේ වගේ ප්‍රමාණයක් කපා ගත්තා. ඒකත් මම මේකටම දා ගන්නවා මේ විදියට. හරිද? හරි. ඒ ටික ඔක්කොම කපා ගත්තට පස්සේ ඊළඟට තියෙන අපිට හතු ටික කපා ගන්න. මම මේක හතු මේ තෙල් දාන හින්දා මම ගොඩක් සියුම් වෙන්න කපා ගන්නවා මේ විදියට. හරිද? විදියට වලත් කපා ගන්න හතු සියුම් වෙන්න. හරිද? හරි. මේ විදියට ටික මම භාජනයට දාගන්න. හරි. අපි ඉතුරු හතරක් කපා ගමු මේ විදියට. මේ තියෙන අපිට ප්‍රධාන වශයෙන් ඕන කරන දේවල් හතු ලියාගත්තා මේ විදියට. ඊට පස්සේ අපිට ඕන වෙනවා අමු මිරිස්, ඊට පස්සේ සුදු ලුණු, ඉඟුරු, ඊට පස්සේ ලියාගත්ත ලුණු ගෙඩිය කම. මුලින්ම අපි මේ පෑන් එකට දා ගන්නවා තෙල් මේස ඇඳි දෙකක් විතර මේ විදියට. හරිද? ඊට පස්සේ මේක හොඳට රත් වෙන්න ආරෙ. හරිද? තෙල් ටික රත් වෙගෙන එද්දී අපි මේකට එකතු කරගන්නවා අබ තේ හැන්දක් මේ විදියට. හරිද? අබෑට පුපුරනකම් පොඩ්ඩක් ඉන්න රත් වෙච්ච තෙල් එකේ. හරිද? අබ ටික රත් වෙගෙන එනවා. ඊට පස්සේ ඊට අමතරව දැන් ඒක ටික් ගාලා පුපුරනවා. එන සල්ලට දෙකක් විතරක් දාගත්තා මේ විදියට. හරිද? ඊට පස්සේ පොඩ්ඩක් ඒක රත් වෙන්න අරින්න. හරි. ඒක රත් වෙගෙන එද්දී අපි අර කපාගත්ත ඉඟුරු සුදු ලුණු ඊට පස්සේ අමු මිරිස් ටිකත් මේ විදිහට එකතු කරන්න. හරිද? ඊට පස්සේ ඒ ටික පොඩ්ඩක් මේකේ බැදෙන්න අරින්න මේ විදිහට. බලන්න මේ වගේ කලවම් කරන්න පුළුවන්. හරිද? ඒ ටික බැදෙනවත් එක්කම ඔයාලගේ ලුණු ටිකත් එකතු කරන්න මේ විදිහට. හරිද? හරිද? ලුණු ටිකත් පොඩ්ඩක් මැලවිලා බෙදිලා යන්න අරින්න මේ එකතු කරලා. හරි. ලුණු ටික මැලවිගෙන එනකොට අපි මේකට එකතු කර ගන්නවා ලුණු තේ හැන්දක් මේ විදිහට. ඊපස්සේ ඒකත් හොඳට කලවම් කරනවා. මේක දැන් මේ විදිහට මැලවිගෙන එනකොට අපි ඊට පස්සේ එකතු කර ගන්නවා යාලි මිරිස් තේ හැඳි දෙකක් මේ විදිහට. ඊට පස්සේ ඔයාලා එකතු කර ගන්න කහ තේ හැන්දකුත්. ඊට මේක තවත් රසයි. අපි කරිකුඩු තේ හැන්දකුත් එකතු කර ගන්නවා මේකට. කරිකුඩු තේ හැන්දකුත් අපි මේකට එකතු කරගත්තා. දැන් මේක ඔක්කොම මේ විදිහට කවලම් කරනවා. මේ වගේ මික්ස්චර් එක අපිට හැදුනාට පස්සේ අපි මේකට දා ගන්නවා අපේ හතු ටික. හරිද? මේ විදිහට හතු ටිකත් මේකට එකතු කරගෙන ඒකත් මේ හොඳට කවලම් කරන්න. හරිද? දැන් අපේ හතු වල තියෙන වතුර චුට්ට එළියට ඇවිල්ලා වතුර අයින් වෙන්න බලයි මේකෙන්. ඒ නිසා හොඳට කලවම් කර මේ වගේ කරගන්න. හරිද? හොඳට කලවම් කරන්න හැම තිස්සෙම.
මේ විදිහට මම දිගින් දිගට මේක හොඳට කලම් කරනවා. කලවම් කරගෙන මේක තවත් රස වෙන්න අපි උඹලකට ටිකකුත් එකතු කරගමු. හරිද? ටිකක් උඹලකට වැඩි වුණාම මේක ගොඩාක් රසයි. හරිද? මේ විදිහට උඹලකට ටිකක් මම එකතු කරගත්තා. ඊට පස්සේ මේකත් අපි හොඳට කලවම් කරගමු. හොඳට කලවම් කරන්න මේක. හරිද? මේ වගේ දිගටම මම හොඳට කලවම් කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේකෙන් දැන් මේ වගේ ටික වතුර ඉන්නුවාට පස්සේ ඒ කියන්නේ ඇතුලේ වතුර එළියට එන්න පටන් ගන්න ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේකෙන් පොඩ්ඩක් අරගෙන ලුණු එහෙම කොහොමද කියලා බලන්න. හරිද? මම පොඩි කෑල්ලක් අරගෙන ලුණු ටෙස්ට් කරනවා දැන්. ලුණු බැලුවට පස්සේ ලුණු ටික මදි. ඒක නිසා මම තව ලුණු ටුට්ටක් දානවා මේ විදිහට. හරිද? ඉතින් ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න. දැන් ලිපේ ගින්දර අඩු කරගන්න. හරිද? දැන් අනං අපේ හතු එක සම්පූර්ණයෙන්ම හැදිලා අවසන්. ඉතින් මම ලිප ඔෆ් කරගන්නවා. නියම පාටට නියම රසට හැදිලා තියෙන්නේ. ඉතින් මේ තියෙන අපි හදාගත්ත රස හතු එක. ඔයාලත් මේක try කරලා බලන්න. එහෙනම් මේ වගේ තවත් රස රෙසිපි එකකින් අපි හමු වෙනකන් ගිහිල්ලා එන්න.